2008 23 වෙනි බහුවර්ණ ප්‍රශ්නය. පහත දැක්වෙන කුමන ලක්ෂණ බියුටීන් ඩයියොයික් අම්ලයේ ව්‍යුහය හා එකඟ වේද? එතකොට අපි ඉස්සෙල්ලාම බියුටීන් ඩයියොයික් අම්ලයේ ව්‍යුහය තීරණය කරලා ඉන්න ඕනේ. බියුට් කියලා තියෙනවා. ඒ කියන්නේ කාබන් 10 කාබන් පරමාණු 4ක් තියෙන්න ඕනේ. ඩයියොයික් ඇසිඩ්. එතකොට කාබොක්සිලික් අම්ල කාණ්ඩ දෙකක් තියෙන්න ඕනේ. ඒතර කාබොක්සිලික් අම්ල කාණ්ඩයක් තියෙන්න පුළුවන් කාබන් 10 කෙලවරක. ඒතර මේ විදිහට තමයි අපිට ලියන්න වෙන්නේ කාබොක්සිලික් අම්ල කාණ්ඩ දෙක. එතකොට බියුටීන් කියලා තියෙනවා. ඒ කියන්නේ කාබන් කාබන් ද්විත්ව බන්ධනයක් තියෙනවා. එතකොට කාබන් කාබන් ද්විත්ව බන්ධනේ මේ කාබන් පරමාණුවට හදන්න බෑ. දැනටම කාබන් පරමාණු බන්ධන 3ක් හදලා එතකොට තව බන්ධන 2ක් හැදුවොත් බන්ධන 5ක් වෙනවා. එතකොට කාබන් කාබන් ද්විත්ව බන්ධනේ හදන්න වෙන්නේ මේ කාබන් පරමාණු දෙකට. එතකොට මේ කාබන් පරමාණුව තනි බන්ධනයක් හදනවා. මේ කාබන් පරමාණුව තනි බන්ධනයක් හදනවා. එතකොට බියුට් කාබන් පරමාණු 4යි, ඊ කාබන් කාබන් ද්විත්ව බන්ධනේ, ඩයියොයික් කාබොක්සිලික් අම්ල කාණ්ඩ 2යි. එතකොට මේ කාබන් පරමාණුවේ සහසංයුජ බන්ධන 3යි තියෙන්නේ. හතරවෙනි සහසංයුජ බන්ධනේ හයිඩ්‍රජන් පරමාණුවක් එක්ක. ඒ විදිහමයි මේ කාබන් පරමාණුව. මේ කාබන් පරමාණු සහසංයුජ බන්ධන 4යි, මේ කාබන් පරමාණුව සහසංයුජ බන්ධන 4යි. එතකොට මේ විදිහට අපිට පුළුවන් බියුටීන් ඩයියොයික් අම්ලයේ ව්‍යුහය තීරණය කරන්න. දැන් අපි දීලා තියෙන ලක්ෂණ එක එක සලකා බලමු. එය සමාවයවිකතාව පෙන්වයි. සමාවයවිකතාව කිව්වහම සමාවයවිකතාව විවිධ ස්වරූප වලින් තියෙනවා. සමාවයවිකතාව ව්‍යුහ සමාවයක විදිහට තියෙන්න පුළුවන්, ත්‍රිමාන සමාවයක විදිහට තියෙන්න පුළුවන්. එතකොට ත්‍රිමාන සමාවයක වර්ග දෙකක් තියෙනවා. පාරත්‍රිමාන සමාවයක සහ ප්‍රතිරූප අවයව සමාවයක. එතකොට මෙතනදී තිබුණොත් තියෙන්න ඉඩ තියෙන්නේ පාරත්‍රිමාන සමාවයකතාව. හේතුව කාබන් පරමාණු දෙකක් අතර ද්විත්ව බන්ධනයක් පවතින නිසා. එතකොට මේ කාබන් පරමාණුවට බැඳිලා තියෙන්නේ හයිඩ්‍රජන් සහ කාබොක්සිලික් අම්ල කාණ්ඩයක්. මේ කාබන් පරමාණුවට බැඳලා තියෙන්නේ කාබොක්සිලික් අම්ල කාණ්ඩයක්. එතකොට අපිට පැහැදිලි පාර ත්‍රිමාන සමාවික පැවතිය හැකි. ඇඳලා පෙන්නුවොත් මේ විදිහට. එතකොට මේ ව්‍යුහයට සමාවිකයක් වෙනවා මෙන්න මේ ව්‍යුහය. එතකොට මේ සංයෝගයට සමාවයවික පවතී. එතකොට බියුටීන් ඩයියොයික් අම්ලයට සමාවයවික පවතී කියන කාරණය නිවැරදි. පාර ත්‍රිමාන සමාවික නැත්නම් සිස් ට්‍රාන්ස් සමාවික පවතිනවා. කාබන් පරමාණු ආකරන රේඛාවෙන් එකම පැත්තේ සමාන කාණ්ඩ පවතිනකොට අපි හඳුන්වනවා සිස් සමාවිකය කියලා. එතකොට කාබන් පරමාණු යාකරන රේඛාවෙන් දෙපැත්තේ සමාන කාණ්ඩ පිහිටනකොට අපි කියනවා ට්‍රාන්ස් සමාවිකය කියලා. සිස් ට්‍රාන්ස් සමාවිකතාව පාරත්‍රිමාන සමාවිකතාවේ කොටසක්. එතකොට මේ සංයෝගයට සිස් ට්‍රාන්ස් සමාවිකතාව වෙන විදිහකින් කිව්වොත් පාරත්‍රිමාන සමාවිකතාව පවතිනවා. ඒ නිසා ඒ ප්‍රකාශය සත්‍යයි. B. එය සෝඩියම් බයිකාබනේට් ද්‍රාවණයකින් කාබන් ඩයොක්සයිඩ් මුක්ත කරයි. එතකොට බියුටීන් ඩයියොයික් අම්ලයේ කාබොක්සිලික් අම්ල කාණ්ඩ පවතිනවා. එතකොට H ධනායන පිට වෙන්න පුළුවන්. ඒ පිටවෙන H ධනායන සෝඩියම් බයිකාබනේට් සමග ප්‍රතික්‍රියා කිරීමෙන් කාබන් ඩයොක්සයිඩ් වායුව පිට වෙන්න පුළුවන්. එනිසා බියුටීන් ඩයියොයික් සෝඩියම් බයිකාබනේට් ද්‍රාවණයකින් කාබන් ඩයොක්සයිඩ් පිට කරයි කියන B ප්‍රකාශයත් සත්‍යයි. C ප්‍රකාශය එය බ්‍රෝමීන් දියර අවර්ණ කරයි. එතකොට බියුටීන් ඩයියොයික් අම්ලය බ්‍රෝමීන් දියර එක්ක ප්‍රතික්‍රියා කෙරෙව්වොත් කාබන් කාබන් ද්විත්ව බන්ධනේ පයි බන්ධනේ විකටණය වෙලා බ්‍රෝමීන් පරමාණු ආකලනය වෙනවා. ඉතිරි පරමාණු සහ කාණ්ඩ ඒ විදිහටම පවතිනවා. එතකොට අපිට පැහැදිලි බියුටීන් ඩයියොයික් අම්ලය බ්‍රෝමීන් දියර සමග ප්‍රතික්‍රියා කරන නිසා බ්‍රෝමීන් දියර විවර්ණ වීමක් සිද්ධ වෙනවා. C ප්‍රකාශය එය බ්‍රෝමීන් දියර අවර්ණ කරයි කියන ප්‍රකාශයත් සත්‍යයි.
डी ප්‍රකාශය එය බියුටේන් 1,4 ඩයිෝල් සාදමින් ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් සමග ප්‍රතික්‍රියා කරයි. ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. AmilaGuru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. डी ප්‍රකාශය එය බියුටේන් 1,4 ඩයිෝල් සාදමින් ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් සමග ප්‍රතික්‍රියා කරයි. අපි බලමු බියුටීන් ඩයියෝයික් අම්ලය ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් සමග ප්‍රතික්‍රියාව. එතකොට ඉස්සෙල්ලාම ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් යොදනවා. පසුව අම්ලය හෝ ජලය. එතකොට කාබොක්සිලික් අම්ල කොටස ප්‍රාථමික ඇල්කොහොලය බවට ඔක්සිහරණය වෙනවා. මේ කාබොක්සිලික් අම්ල කාණ්ඩයත් ප්‍රාථමික ඇල්කොහොලය බවට ඔක්සිහරණය වෙනවා. එතකොට ඇල්කීන කාණ්ඩ ඔක්සිහරණය වෙන්නේ නැහැ ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් මගින්. එතකොට ඒ කොටස ඒ විදිහටම තියෙනවා. එතකොට මේ කාබන් පරමාණු දෙක අතර තනි බන්ධනයක් තිබුණා. මේ කාබන් පරමාණු දෙක අතර තනි බන්ධනයක් තිබුණා. එතකොට මෙන්න මේ විදිහේ සංයෝගයක් තමයි ලැබෙන්නේ. එතකොට මේ සංයෝගය බියුටීන් 1,4 ඩයිෝල්. ප්‍රධාන කාබන් දාමේ කාබන් පරමාණු 4ක් තියෙනවා. කාබන් කාබන් ද්විත්ව බන්ධනයක් පවතිනවා. ඇල්කොහොල කාණ්ඩ දෙකක් පවතිනවා. පළවෙනි කාබන් පරමාණුවේ සහ හතරවෙනි කාබන් පරමාණු. එතකොට මේ සංයෝගයේ නම වෙන්නේ බියුටීන් 1,4 ඩයිෝල්. डी ප්‍රකාශයේ තියෙන්නේ බියුටේන් 1,4 ඩයිෝල් හැදෙනවා කියලා. එතකොට අපිට පැහැදිලි डी ප්‍රකාශය අසත්‍යයි. එතකොට මේ දීලා තියෙන ලක්ෂණ අතරින් බියුටීන් ඩයියෝයික් අම්ලය සමග ගැළපෙන ලක්ෂණ වෙන්නේ A, B සහ C ලක්ෂණ. ඒ අනුව පස්වෙනි පිළිතුර තමයි මේ ප්‍රශ්නයට නිවැරදි පිළිතුර විදිහට ලකුණු කළ යුත්තේ. එතකොට මේ ප්‍රශ්නයට පිළිතුරු ලියන්න සමාවේකතාව ගැන අදහසක් තියෙන්න ඕනේ. ඒ කරුණු මතක තියෙන්න ඕනේ. කාබොක්සිලික් අම්ලවල ආම්ලික ගුණය ගැන මතක තියෙන්න ඕනේ. කාබොක්සිලික් අම්ල කාබනේට සහ බයිකාබනේට සමග ප්‍රතික්‍රියා කරලා කාබන් ඩයොක්සයිඩ් වායුව මුදහරිනවා. ඒ කාරණේ මතක තියෙන්න ඕනේ. ඇල්කීන බ්‍රෝමීන් දියර සමග ප්‍රතික්‍රියා කරලා බ්‍රෝමීන් දියර අවර්ණ කරන බව අපි සාමාන්‍යයෙන් කියනවා බ්‍රෝමීන් දියර විවරණ කරනවා කියලා. ඒ කාරණේ මතක තියෙන්න ඕනේ. ඒ වගේම කාබොක්සිලික් අම්ල ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් මගින් ඔක්සිහරණය කිරීම ගැන දැනගෙන ඉන්න ඕනේ. මේ ප්‍රශ්නෙට පිළිතුරු ලියන්න කාබනික රසායනයේ විෂය කොටස් කිහිපයක සිද්ධාන්ත දැන සිටිය යුතුයි. එතකොට තමයි මේ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුර ලබාගත හැක්කේ. එතකොට බලන්න මේ ප්‍රශ්නේ නිවැරදි පිළිතුර ලැබුණාද කියලා. නිවැරදි පිළිතුර ලබා ගන්න බැරි වුණා නම් අදාළ විෂය කොටස් නැවත හොඳින් අධ්‍යයනය කරලා ඒ විෂය කොටස් වල තිබුණු වැදගත් කරුණු මතක තියාගන්න. ඊට පස්සේ තවත් ප්‍රශ්නයක පිළිතුරු විවරණය බලන්න. එහෙමනම් අපි මේ විදිහටම තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් මුණ ගැසෙමු.